බබා මේ අර ඊ අහසේ රතු පාට හඳක් තිබ්බනේ. මං ඒකේ ෆොටෝ එකක් අරන් Facebook එකට දැම්මා. මේ පොඩ්ඩක් බලන්නකෝ ඒක ලස්සනට පේනවද කියලා. අයියෝ අම්මෝ ඔය Android phone එකෙන් දී හඳේ ෆොටෝ එකක් අරන් Facebook එකට දැම්මේ. අයියෝ ඒ වගේ ෆොටෝ එකක් ගහලා දාන්න ඕනේ iPhone එකකින් නේ අම්මා. එතකොටනේ පැහැදිලිව ලස්සනට පේන්නේ. අයියෝ අම්මත් කරන වැඩ. ඒක තමයි මාත් මේ බැලුවේ. අපිට ඉතින් උඹලට වගේ iPhones නෑනේ ලස්සනට ෆොටෝ ගහන්න. මං ඉතින් මේකෙන් එකක් ගත්තා. පොඩ්ඩක් බලන්නකෝ හඳ ලස්සනට පේනවද කියලා. ලස්සනට පේන්නේ කොහෙද අම්මා Android එකකින් ෆොටෝ එකක් ගහලා දැම්මම? ෂෝ ඉන්නකෝ බලන්න. මේ අවුලක් නෑ. හොඳයි. අවුලක් නෑ. ආ අවුලක් නැද්ද හොඳයිද? ආ මේ බබත් එකක් Facebook එකට දැම්ම කිව්වා නේද හඳේ ෆොටෝ එකක්. මං ගිහලා පොඩ්ඩක් බලන්නම් ඉන්න. <laughs> නෑ නෑ ඒක බලන්න ඕනේ නෑ ඒක ඕනේ නෑ. නෑ නෑ පොඩ්ඩක් ඉන්න මං බලන්නම් iPhone එකෙන් ගත්තේ ලස්සනට ඇති. ඉන්න ඉන්න අපි බලමු. නාස් එකට හරි යවන්න පුළුවන් නේ ඉන්න. මේ මොකද්ද බං මේ? මේ අර කුස්සියේ එල්ලලා තියෙන බල්බ් එකේ ෆොටෝ එකක් නේ. උඹ බල්බ් එකේ ෆොටෝ එකක් ගහලාද Facebook එකට දැම්මේ හඳ කියලා? උඹලා කතාවට ගියාම කියන්නේ නම් කොහොමද? ඕ iPhone 4 Max කියලා. <laughs> ඒ වුණාට හඳේ ෆොටෝ එකක් ගහගන්න උඹලට බෑ. <laughs>